තම මිනිසුන් වෙනුවෙන් පෙනී සිටින වායයි පවසමින් මිනිසුන් නසන්නට උත්සාහ දරන කණ්ඩායමකට තවදුරටත් සමාව දිය හැකිද සාමාන්‍ය වැසියන් පලිහක් ලෙස යොදා ගන්න අතෙක් එක්සත් ජාතීන්ගේ සමාජික රටවලින් LTTEට කිසිදු සමාවක් නැතයි අවධාරණය කරේ එක්සත් ජාතීන්ගේ සමාජික රටවල් බොහොමයක් මෙම ස්ථාවරයේ සිටින බව එම සංවිධානයේ ප්‍රකාශකයෙකු පැවසියයි ඩේලි මිරර් පුවත්පත පවසයි ආරක්ෂක හමුදාවෝ සාමාන්‍ය වැසියන් රැඳී සිටින ආරක්ෂක කලාපයට ළඟා වෙමින් සිටිති LTTE එහි සිටින සාමාන්‍ය වැසියන් රඳවා ගැනීමට දැඩි උත්සාහයක නිරතව සිටිති රජයේම ජනතාවට ලබා දෙන ආහාර සහ ඖෂධ වලින් කොටසක් LTTE ලබා ගත්තද රජයේ දිගින් දිගටම එම පහසුකම් ලබා දීමද සිදු කරයි LTTE අවියායුධ බිම තබා යටත් විය යුතු බවද එක්සත් ජාතීන්ගේ නියෝජිතයා ප්‍රකාශ කර ඇත ශ්‍රී ලංකාවේ සාමක්‍රියාවලිය සම්බන්ධයෙන් සම සභාපතිවරුන්ද ප්‍රකාශ කළේ යටත් විය යුතු බවයි කනිෂ්ඨ සමාජිකයන් මුදාහැර ඔවුන්ට ජීවිත දාණය ලබා දෙන ලෙසද සම සභාපතිවරු ඉල්ලා සිටියහ තම ග්‍රහණයෙන් පැන යාමට උත්සාහ කරන මිනිසුන්ට වෙඩි තැබීම ළමයින් පැහැර ගැනීම සහ ප්‍රාණ අපකරුවන් ලෙස තබා ගැනීමේ වගකීම LTTE බාරගත යුතු බවද එම එක්සත් ජාතීන්ගේ නියෝජිතයා පවසා තිබේ ආරක්ෂක හමුදාවන්ගේ ඉවසිලිමත් භාවය හේතුවෙන් සිවිල් ජනතාවට වන හානිය අවම කිරීමට රජයට හැකි විය ඇතැයිද එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රකාශකයා පවසා ඇත